වෙලා තියෙන්නේ. මේ සඳලි වගේ කෙනෙක් ඉන්නවා. මේ තමයි අපේ හේන. මේ අම්පාරේ. අම්පාරේ ඉතා දුෂ්කර පළාතක්. අඩෝ! මේ ළමයි වැදි ළමයි. යකෝ අම්පාරේ නෑ වැද්දෝ මේ මහියංගනේ. අපි හේනක් කරනවා. ලුවිනා අයි පුතා අනේ අම්බෝ. මේ ඉන්නේ සාරා. සාරාට පුදුම කුලප්පුවක් තියෙන්නේ. එයා කෝකෙද? සාරා නෙමෙයි. කෝකෙද අකි? මේක බිමට තියන්න විදිහක් නෑ. මේකට පුදුම දාංගලයක්. කමක් නෑ තියන්න තියන්න. නෑ බෑ අතන වලක් තියෙනවා. මේකට තේරෙන්නෙත් නෑ එන්න කිව්වට. බෑ බෑ එන්න ඔව්, කික්කි. කිව්වට තේරෙන්නේ නෑ. තියන්නකෝ. බබා එන්න කිව්වට මෙයාට තේරෙන්නේ නෑ මෙයා. තියන්න. වැඩක් නෑ නේ පුතේ. මේ මැරෙනවා. එයා පිට යන්නේ. මේ පණුව ජාතියක් ඉන්නේ මේ වගේ නේ. සාරා සාරා කොළ පේන දුමුරු පටලලා තියෙනවා. කොනේ කොන් හරි ගියොත් එහෙම. සුදු මැණිකේ අත ගන්නකෝ. සාරා එහෙ යන්නේ නෑ. බෙහෙත් ගන්න හරි, සාරා එහෙ යන්නේ නෑ. බෙහෙත් ගන්න දැන් නැත්තම් අපරාධය. අවුල මහන්සිලා ඉඳපුවා. සාරා කොහෙද යන්නේ? බබා විකාර කරන්න එපා. හරි සාරා. එයා පැටියෙක් නේ යාට තේරෙන්නේ හ්ම්. අම්මා වගේම තමයි එන්න කිව්වොත්. මේ පොඩි ගන්නවා ගන්නවා. ඔය පැල ඉඳලා තියෙන ඔය අලුත් දාලා තියෙන පැල ඉඳලා තියෙන ඉඳා. ඉඳලා පැල තියෙනවා පුතේ ඔය වගේ. ඔය පැල තියෙනවා. ඇට දාලා තියෙන්නේ..